ආයුබෝවන් ඔයාලා හැමදෙනාටම අද මම ඔයාලට ආසම කෑමක් තමයි ගෙනාවේ. ජෙම් බිස්කට්. පුංචි කාලේ ඔයාලගේ මතකය අලුත් කරන කෑමක් නෙමෙයි. සිංහල YouTube channel එකක පළවෙනි වතාවට තමයි මේක හදන්න කියලා දෙන්නේ. මේවා හදන්න ඕන වෙන දේවල් මම description box එකට දාන්නම් එතනින් බලන්න. මීට කලින් මම කොයින් බිස්කට්, ඉඟුරු බිස්කට් වීඩියෝ දාලා තියෙනවා. ඒව තවම බැලුවේ නැත්නම් මේ link ටිකත් මම පහලින් දාන්නම්. ඔයාලට බලන්න පුළුවන්. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් මගේ YouTube channel එකටත් subscribe වෙන්න. ඔයාලා දැනටමත් subscribe වුණේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් click කරන්න. මගේ වීඩියෝ එකට like එකක් දාලා යාළුවොත් එක්ක share කරන්නත් අමතක කරන්න එපා. ජෙම් බිස්කට් හදන්න මේ දේවල් ඕන වෙනවා. බිස්කට් එක හදන්න ඕන වෙනවා පාන් පිටි ග්‍රෑම් 100යි, සීනි ග්‍රෑම් 20යි. මේ වගේ හොඳට blend කරලා ගන්න. බටර් ග්‍රෑම් 40යි කාමරෝෂ්ණත්වයේ තියෙන්න ඕන. ලුණු යාන්තමින් ගන්න. වැනිලා තේ හැඳි 1යි, කිරි මේස හැඳි 1යි, බේකින් පවුඩර් තේ හැඳි භාගයයි. මම දැන් මුලින්ම කරන්නේ මේ වගේ භාජනයකට සීනි ටිකයි බටරුයි එකතු කරනවා. මේ විදිහට හොඳට විස්ක් කරන්න. දැන් මම ලුණු ටික එකතු කරනවා. ක්‍රීම් වෙන තුරුම මේ වගේ විස්ක් කර ගන්න. දැන් මම වැනිලා තේ හැන්දක් දාලා ආයෙත් කවලම් කර ගන්නවා. දැන් පිටි ටිකට බේකින් පවුඩර් ටික දාලා කවලම් කරන්න. පිටි ටික ඔක්කොම එකපාර මේ වගේ හලා ගන්න. ආයෙත් මේ වගේ කවලම් කරගන්න. දැන් මම කිරි ටිකත් එකතු කරනවා. දැන් මම කරන්නේ අතින් මේ මිශ්‍රණය ඩෝ එකක් වගේ එකතු කර ගන්නවා. දැන් මේ විදිහට තමයි තියෙන්නේ. මේ තියෙන්නේ මගේ බේකින් ට්‍රේ එක. මම මේ වගේ පාර්ච්මන්ට් කොලයක් එල්ලලා තියෙන්නේ. අද මම ගන්නේ මේ වගේ කටර් එකක්. මේක වැනිලා පීනක තරම එකක්. ඊට වඩා චුට්ටක් ලොකු වුණාට කමක් නැහැ. දැන් මම කරන්නේ පාර්ච්මන්ට් කොලයක් උඩින් ඩෝ එක තියලා තව පාර්ච්මන්ට් කොලයකින් මේ වගේ වහනවා. දැන් ටිකක් ඝනකමට රෝල් කරගන්න. උඩ මතු පිට හොඳට මේ වගේ මට්ටම් කරගන්න. දැන් මම කටර් එකෙන් මල් කපලා බේකින් ට්‍රේ එකේ මේ වගේ තියෙනවා. ඔක්කොම මල් ටික මේ වගේ කපා ගන්න. දැන් ඔයාලට පුළුවන් මේ ඉතුරුණු ටික ආපහු අරගෙන මේ විදිහටම තුනී කරලා මල් කපා ගන්න.
දැන් මේ තියෙන්නේ මම කපාගත්ත බිස්කට් ටික. මම මේ බිස්කට් සෙල්සියස් අංශක 180ට ප්‍රීහීට් කළ oven එකේ තමයි බේක් කරගන්නේ. විනාඩි 10ක් 15ක් බේක් කරගත්තම ඇති. මේ තියෙන්නේ අපි බේක් කරගත්ත බිස්කට් ටික. දැන් නිවෙන්න තියන්න. ඔයාලට බිස්කට් එක ගොඩාක් හයියට ඕන නම් දුඹුරු පාට වෙනකම් බේක් කරගන්න. ඒ අතරේදී අපි අයිසින් එක හදමු. මෙතන තියෙන්නේ බිත්තර සුදු මද 1යි. මේකේ බර බලන්න. මෙතන ග්‍රෑම් 34ක් තියෙනවා. ඒ වගේ දෙගුණයක් සීනි ඕන. ඒ කියන්නේ ග්‍රෑම් 68ක් සීනි ගත්තා. සීනි ටික ඔයාලා හොඳට බ්ලෙන්ඩ් කරලා ගන්න. ලුණු චුට්ටක් ඕන. රෝස පාට, කහ පාට, කොළ පාට ෆුඩ් කලරින්. මම දැන් මුලින්ම කරන්නේ බිත්තර සුදු මදේට ලුණු ටික දාලා හයි ස්පීඩ් එකේ හොඳට බීට් කරගන්නවා. මේ වගේ පෙනාවට පස්සේ සීනි ටික ටික දාලා හොඳට බීට් කරන්න. සීනි දානකොට ඔයාලා ටික ටික දාන්න. ගොඩාක් එකපාර දාන්න එපා. දැන් හයි ස්පීඩ් එකේ පීක් එකක් හැදෙන තුරුම බීට් කරන්න. දැන් ඔයාලට පේනවනේ මේ වගේ පීක් එකක් ඇවිල්ලා තියෙන්නේ. දැන් බීට් කළා ඇති. දැන් මිශ්‍රණය කොටස් 4කට මේ වගේ බෙදා ගන්න. මම අද ගන්නේ නම්බර 822 ටිප් එක. මේක ඕපන් ස්ටාර් ටිප් එක. මම දැන් මුලින්ම කරන්නේ සුදු පාට පුරව ගන්නවා. අනිත් ඒවට දැන් මේ වගේ පාට දාගන්න. දැන් මේ අයිසින් ටික පයිපින් බෑග් වලට පුරව ගන්න ඕන. මම මුලින්ම රෝස පාටින් පයිප් කරලා ඔයාලට පෙන්නන්නම්. මේ වගේ කෙලින් ටිප් එක තියලා ටිකක් මිරිකලා මේ වගේ ඇදලා ගන්න. අනිත් පාට ඔක්කොම ටිකත් මේ වගේ පයිප් කරගන්න. මේ බිස්කට් ටික දැන් හොඳටම වේලෙන්න ඕන. ඒක නිසා මම දැන් කරන්නේ සෙල්සියස් අංශක 100ට විතර oven එක ප්‍රීහීට් කරනවා. ඊට පස්සේ වේලෙන තුරු oven එකට දාලා තියෙනවා. oven එකට දාලා තියෙනකොට නිතරම බලන්න රස්නේ වැඩි වුණොත් අයිසින් එක පුපුරන්න පුළුවන්. ඒක නිසා වේලුණ ගමන්ම එළියට ගන්න. මේ තියෙන්නේ oven එකෙන් ගත්ත බිස්කට් ටික. දැන් මේ වගේ තමයි තියෙන්නේ. මේ බිස්කට් ටික තව චුට්ටක් වේලෙන්න ඕන. හරිම ලේසි නේද? දැන් ඔයාලටත් ගෙදරදීම මේ බිස්කට් හදන්න පුළුවන්නේ. ඔයාලගේ පුංචි දරුවනුත් එකතු කරගෙනම මේවා හදන්න. මේ වීඩියෝ එක සම්බන්ධයෙන් ඔයාලට තියෙන ගැටලු යෝජනා අදහස් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.